ඉරෙන් පවා වැඳුම් ලබා සක්වල පතලයි හිතෙන් පවා. හායි ගයිස්, ඉතින් ඔන්න සිරිපාදේ කරුණාකරන පළාබද්දල පාරෙන්. ඉතින් මේ දවස් ටිකේ මහනුවර දන්ත දතු ප්‍රදර්ශනය තියෙනවා. ඒ හින්දා ගොඩක් සෙනඟ අඩුයි සිරිපාදේ. ඉතින් අපි ඒ නිසා සිරිපාදේ කරුණාකරන්න ආවා. ඉතින් මගේ යද්දි හැමතැනම බෝඩ් ගහලා දුන්නා කුණු දාන්න එපා කියලා. ඒත් හැමතැනම කුණු. අපි පොඩ පොඩ අහුලන් ආවා. දැන් මේ පොඩි දුරකින් අපි අහුලන්න පටන් ගත්තේ. එතන තියෙනවා බියර් තියෙන එක, බීම් බෝතලයි, මේ කොළ ටිකකුත් තියෙනවා. දැන් මෙතන බෝතලයක් තියෙනවා. අපිට මේක වෙනම කරන්න හිතුනේ. ඒ හින්දා අපි බලමු උඩට යද්දි කොච්චර කුණක් එකතු කරන්න පුළුවන් වේද කියලා අපිට. දෙමන් හෙටත් දැක ගනුමැයි සමනොළ මහ සෑයයි. කෙලෙස් කසල මල බැහැර කරන්නයි විසල් කුසල් දම් රැස් කරගන්නයි. කරුණාවෙන් කරුණා කරගන්නයි කසල හලා බිම නොම කෙලෙසන්නයි.